ශ්‍රීලංකා නිදහස් පක්ෂය එක්සත් ජාතික පක්ෂය සුගද්දාසු ක්‍රීඩාංගණයට ලක්ෂ 24ක් ගෙවලා නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා එක්සත් ජාතික පක්ෂය විසින් 2019 වසරේ සිට 20-23 දක්වා කාලයේදී ලේසි ඕනෑම ATM එකකට යන්න රන් කාසි දිනා ගන්න ලංකපේ ප්‍රයිම් රූම් ලංකාවේ ප්‍රථම වතාවට හඳුන්වා දෙන ලෑන්ඩ් ලීසින් ලේසි මීටමක් සුගද්දාස ගෘහස්ථ ක්‍රීඩාංගණය වෙන් කරගෙන විදේශපාලන වැඩසටහන් පැවැත්වුවත් ඊට අය විය යුතු මුදල් මේ දක්වා ගෙවා නැති බව සුගද්දාස ගෘහස්ථ ක්‍රීඩාංගණය පාලනාධිකාරිය සඳහන් කර තිබෙනවා. ණයට දුන්නා නම් හොඳ වැඩේ. ණයට දීමෙන් මුදලයි මිතුරයි දෙකම නැති වෙනවා. මේ ඡන්දෙන් පස්සේ ඉල්ල ගන්න ඔෆිස් එකක් තියෙයිද කියන්නත් බෑ. සිරිකොත තියෙයිද කියන්නත් බෑ. ඩාලිපාරේ ඔෆිස් එක ඉස්සරහට වැඩ කරයිද කියලා කියන්නත් බෑ. බිල බාර ගන්න කෙනෙක් ඉන්නේ හේකුත් නෑ. සුගද්දාසට පාර්ශ්ව 40කින් මිලියන 32ක පොල්ලක් නවෝද්‍යාපමණිගේ වාර්තාවක සටහන් කර තිබෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ සේවා නියුක්තියන්ගේ සමුළුව පැවැත්වීම වෙනුවෙන් 642217ක මුදලක් ගෙවීමට ඇති අතර එම් පක්ෂයේ ප්‍රධාන විධායක නිලධාරී ශමල් සෙනරත්ගේ නමින් 2019 ඔක්තෝබර් 4 වෙනිදා එම් පරිශ්‍රයේ වෙන් කරවාගෙන තියෙනවා මාධ්‍ය ආයතනයක් වැඩසටහනක් වෙනුවෙන් 20-23 වසරේ නොවැම්බර් 1 වෙනිදා එම් පරිශ්‍රයේ වෙන් කරවාගෙන ඇති අතර ඒ සඳහා රුපියල් 614861ක මුදලක් ගෙවීමට සිදු වෙති වෙනවායි කියලත් ඒ වාර්තාවේ සටහන් කරන්නේ මේ සුගද්දාස ගෘහස්ථ ක්‍රීඩාංගණය පාවිච්චි කරලා ඒ ක්‍රීඩාංගණයට තියපු පොල්ල ගැනයි මේ කියන්නේ. දැන් ඉතින් බිල ඇව්වට පස්සේ බිල බාර ගන්න ඉන්න ළඟ ඉන්න සිකියුරිටි කෙනෙක්ටවත් දීලා එවන්න.